Ayubowan නොම එකතු වෙලා ඉන්න මගේ channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් channel එකේ මාසෙකට විතර පස්සේ වීඩියෝ එකක් ඔන්න අද ගෙනල්ලා තියෙනවා. මේ වීඩියෝ එකෙන් කතා කරනවා Daraz එකෙන් කොහොමද අපි යම් කිසි දෙයක් sell කරන්න කියලා. ඉතින් ඔයා මේකෙදි drop shipping නෙමෙයි කරන්න තියෙන්නේ. මේකෙන් තියෙන්නේ direct shipping කරන්න. එහෙම නැත්නම් ඔයාට කෙලින්ම ඔයාගේ සේවාදායකයට item එක විකුණන්න තමයි මේ Daraz selling කියන platform එකේදී ඔයාට කරන්න තියෙන්නේ. ඉතින් සරලවම කිව්වොත් ඔයාට මොනවා හරි දෙයක් අඩුවට තව තැනකින් අරගෙන Daraz එකේ දාලා ඒක විකුණන්න තමයි තියෙන්නේ. ඔයාට පුළුවන් එක්කෝ eBay AliExpress මේ වගේ online platform එකේ items ගෙන්නලා ඒකේ sale වලින් items ගෙන්නලා ඉවර වෙලා Daraz selling වලින් Daraz එකේ ඒක sell කරලා ඔයාට ඒකෙදී එන පොඩි ලාභයක් ඔයාගේ අතට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දවසකට orders 10ක් විතර දුන්නොත් එක order එකකින් රුපියල් 100ක් තියන්නේ දවසට orders 10ක් දුන්නොත් ඔයාට දවසට රුපියල් 1000ක් විතර හොයන්න පුළුවන්. ඉතින් මේ විදිහට business එක චුට්ට grow කරගෙන ගිහිල්ලා ඔයාට පුළුවන් මාසෙකට රුපියල් ලක්ෂයක් විතර ආදායමක් හොයන්න පුළුවන් Daraz store එකක් හදාගන්න. ඉතින් මේක පොඩි වැඩක් නෙමෙයි සාමාන්‍යයෙන් ටිකක් ලොකු වැඩක් තියෙනවා මේකෙදි ඔයාට කරන්න. ඉතින් මේ හැමදේම වීඩියෝ සීරීස් එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද ගෙනල්ලා තියෙන මේ වීඩියෝ සීරීස් එකේ part 1 එක මේ වීඩියෝෙන් කියලා දෙනවා ඔයාට හරියටම Daraz selling account එකක් හදාගන්න කොහොමද සහ ස්ටෝර් එකක් හදාගන්න කොහොමද කියලා. ඒ වගේම Daraz එකෙන් විකුණනත් ඔයාලට කිසිම මුදලක් ආයෝජනය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොනවා හරි දෙයක් අරගෙන විකුණන්න ඕන නිසා මොනවා හරි දෙයක් ගන්න රුපියල් 1000 2000 අතේ තිබ්බනම් ඇති. ඉතින් රුපියල් 1000න් 2000න් items ටිකක් ගෙනල්ලා ඉවර වෙලා ඔයාට ඒවා විකුණන්න දාන්න පුළුවන්. ඉතින් ඒවා ගැන ලාභෙනුත් ඔයා ඒවා නාස්ති කරන්නේ නැතුව ඒවා ආයෙත් ආයෝජනය කරොත් ඔයාට මේකෙන් හොඳ ගාණක් හොයා ගන්න පුළුවන්. ක්ලිම් පටන් ගන්නදී සාමාන්‍යයෙන් orders වැඩි එන්නේ නැහැ. දවසකට order එකක් වගේයි. ඒත් ඕගොල්ලෝ සාධාරණ ගාණකට දැම්මොත් තමයි orders එන්නේ. නැත්නම් ඉතින් buyersලා buy කරන්නේ නැහැ. මොකද buyersලාත් හොයන්නේ ගොඩක් අඩුවෙන්ම තියෙන තැනින් ඒ item එක මිලදී ගන්න නිසා ඔයා විකුණන item එකට ගැළපෙන සාධාරණම මුදල ඔයා මෙතන දාන්න ඕන ඔයාගේ ලාභෙකුත් තියාගෙන. ඉතින් මේ වීඩියෝ සීරීස් එකම බලන්න කැමති නම් ඔයාට පුළුවන් channel එක subscribe කරලා තියාගන්න. හරියටම සතියෙන් සතියට වීඩියෝස් එක දිගට වැටෙනවා මේ Daraz selling ගැන. අපි ඉක්මනට යමු screen එකට. හරිද ඔයාට මුලින්ම කරන්න තියෙන Daraz selling කියන mobile application එක install කරගන්න. ඉතින් ඔයා phone එකෙන් කරනවා නම් මේ විදිහට කරන්න පුළුවන්. නැත්නම් ඔයාට Google එකෙන් ගිහිල්ලා Daraz selling කියලා search කරලා ඉවරලා website එක අරගෙන ඒක හරහා වුණත් මේ විදිහටම කරගෙන යන්න පුළුවන්. ඔයා මුලින්ම Play Store එකට යන්න. ඊට පස්සේ search bar එකේ මේ විදිහට search කරගන්න. Daraz selling කියලා. ඉතින් එතකොට ඔයාට ඒ Daraz seller center මෙන්න මේ application එක මේක ඔයා install කරගන්න ඕනේ. ඉතින් ඔයා app එක install කරාට පස්සේ මේ විදිහට open කරගන්න. ඊටදී access allow කරන්නේ ඔයා මේවා allow කරන්න. ඊට පස්සේ මෙතනින් select to country කියලා තියෙනවා. මෙතනින් ඔයා ශ්‍රී ලංකා කියලා දාගන්න. ඔයා ශ්‍රී ලංකාවේ ඉන්නවා නැත්නම් ඔයා පාකිස්තාන් ඉන්නවා නම් බංග්ලාදේශ ඉන්නවා ඔයාට ඒ රටවල් වල switch කරන්න පුළුවන්. ඒ වගේ language switch කරන්න පුළුවන් මෙතනින්. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා register with mobile number කියලා. ඒ වගේම login with password කියලා. ඔයා අලුතෙන්ම Daraz seller එකට apply කරනවා. ඒ කියන්නේ ඔයාට කලින් account එකක් නැත්නම් ඔයාට මෙතනින් account එකක් හදාගන්න පුළුවන්. ඔයාට account එකක් තියෙනවා නම් මෙතනින් login with password කියන බටන් එක click කරලා log වෙන්න පුළුවන්. ඉතින් මට වෙන account එකක් තියෙනවා. නමුත් ඕගොල්ලන්ට පැහැදිලි කරන්න අවශ්‍ය නිසා මම මේ විදිහට register with mobile number කියන බටන් එක උඩ click කරනවා. ඊට පස්සේ ඔයාගේ mobile number එක අහනවා. මෙතනින් ඕගොල්ලන්ට phone number එකක් add කරගන්න පුළුවන්. වැඩ කරන phone number එකක් මෙතනදී add කරගන්න. ඉතින් ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙන next button එක click කරගන්න. ඊට පස්සේ මේ වගේ interface එකක් එයි. මෙතනින් ඕගොල්ලෝ මේ පල්ලෙහා තියෙන code via SMS කියන මෙන්න මේ button එක උඩ click කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ phone එකට code එකක් එයි. ඉතින් ඒ code එක මෙතනට add කරගන්න. add කරගෙන ඉවරලා මෙතන තියෙන next button එක click කරගන්න. දැන් ඔයාගේ phone number එක verify වෙලා ඉවරයි. ඉතින් දැන් ඔයාට තියෙන්නේ set up password. මෙතන password එකක් හදාගන්න. මෙතන තියෙන පළවෙනි blank එකේ ඔයා මේ password එක හදාගන්න ඕනේ. ඉතින් මම ඔයාට උදාහරණයක් විදිහට මේ විදිහට password එක හදලා පෙන්නන්නම්. G එක මම capital දාගත්තා. ඊට පස්සේ TR කියලා දානවා. ඉතින් ඒක simple වලින් දාගත්තා. දැන් ඔයාට පේනද මෙතන හරිය වැටලා තියෙනවා. ඊළඟට numbers දාන්න තියෙන්නේ. ඉතින් මම 1 2 3 කියලා දාගන්නවා. numbers උත් හරි. ඊට පස්සේ තියෙන 8 characters. ඒ කියන්නේ මෙතන තියෙන ඔක්කොම ඉලක්කම් වල එකතු දැන් ඔයාලට වෙනවා මෙතන 6ක් තියෙනවා. ඉතින් ඒ විදිහට 8ක් වුණාන් පස්සේ මේකත් හරියනවා. මම තව දෙයක් දාලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති දැන් ඒකත් හරි. ඊට පස්සේ එක සිම්බල් එකකුත් ඇඩ් කරන්න ඕනේ. ඉතින් මම මේ විදිහට සිම්බල් එකකුත් ඇඩ් කරනවා. දැන් ඔයාලට පේනවා ඇති පාස්වර්ඩ් එකේ ඔක්කොම දේවල් හරි. දැන් පාස්වර්ඩ් එක ගොඩක් ශක්තිමත් කියලා මෙතනින් පෙන්නනවා. ඉතින් ඔයාලට මෙතන confirm password එකෙත් මේ password එක ඒ විදිහටම ඇඩ් කරගන්න වෙනවා. ඉතින් මම ඒක නිසා මේක මේ විදිහට select කරන් ඉඳලා මේක copy කරලා ඉවර වෙලා ඉතින් paste කරගන්නවා. ඉතින් මේ password එක නැති වුණොත් ඔයාට ඔයාගේ account එක නැති වෙනවා. අන්න ඒක නිසා මේ password එක අනිවාර්යයෙන්ම copy කරගෙන ඉවර වෙලා ඒක notepad එකේ නැත්තම් ඔයා හැමදාම පාවිච්චි කරන තැනක ඔයා අනිවාර්යයෙන් මේක ලියලා හරි තියාගන්න ඕනේ. නැත්තම් මේ password එක නැති වුණොත් ඔයාගේ account එක සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා.
ඉතින් ඔයාලට මෙතන referral code එකක් තියෙනවා නම් මෙතන add කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ agree and create account කියන මෙන්න මේ බටන් එක click කරන්න. හරි ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මගේ account එක හැදිලා ඉවරයි. නමුත් මේ account එක හරියටම verify වෙලා කිසිම දෙයක් නැහැ. ඉතින් දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක verify කරන්නේ. ඒ දේවල් ටික ඔයාලට හරියටම දැන් කියලා දෙන්නම්. ඉතින් අපි මුලින් බලමු store එකට නමක් දාගන්න කොහොමද, ඒ වගේම ඒකට profile picture එකක් දාගන්න කොහොමද, ඒ දේවල් ටික බලමු. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන මෙන්න මේ වගේ පොඩි ගේක වගේ icon එකක් තියෙනවා. මෙතන edit කියලා බටන් එකකුත් තියෙනවා. අන්න ඒක click කරන්න. ඉතින් එතකොට ඔයාලට profile informations කියලා එයි. මෙතන store name එක click කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේ store name එකට අවිල්ලා තියෙන්නේ ජරා නමක් නම් ඔයාලට ඒක delete කරලා ඉවරලා ඔයාගේ store එක නමක් දාගන්න. ඔයාලට කැමති නමක් මෙතන add කරන්න පුළුවන්. මම මේ විදිහට ඔයාලට කියලා දෙන්න ඕන නිසා මේ විදිහට මගේ නම දාගන්නවා. ඊට පස්සේ submit කරන්න. ඊළඟට store logo එකක් අහනවා. ඉතින් මෙතනට ඔයගොල්ලෝගේ gallery එකෙන් store logo එකක්, මෙතනට ඔයගොල්ලෝගේ gallery එකෙන් මොකක් හරි ෆොටෝ එකක් දාගන්න පුළුවන්. මම මගේ logo එක දාගන්නවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති store එකේ නම සහ logo එක හැදිලා ඉවරයි. දැන් ඊළඟට ඔයාලට පේනවා ඇති මෙතනින් පෙන්නනවා please complete the todo as soon as possible and then start the business journey කියලා. ඉතින් මෙතන තියෙන දේවල් 4 ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඉතින් පළවෙනි එක ඉඳලා පටන් ගන්න add profile කියලා තියෙනවා. මෙතනදී ඔයගොල්ලෝගේ profile දේවල් ටික add කරන්න තියෙන. ඔයාලට පේනවා ඇති මෙතන phone number එක සහ store name ඒ ටික හරි. ඊළඟට login email address කියලා පෙන්නනවා. ඉතින් මෙතනට ඔයගොල්ලෝගේ අනිවාර්යයෙන්ම ඔයා හැම වෙලාවෙම බලන email address එකක් add කරගන්න ඕනේ. ඇත්තටම තප්පර 10කින් විතර verification code එක. ඉතින් මම මේක මේ විදිහට copy කරගෙන ඉවර වෙලා මෙන්න මෙතන verification code කියන මෙන්න මේ blank එකේ මේ විදිහට paste කරගෙන submit button එක click කරනවා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති add profile කියන එක මේ විදිහට ටික් එකක් ඇඩලා හරිය ගිහිලා තියෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන add address කියලා තියෙනවා. මෙතනදී ඔයගොල්ලෝගේ address එක තමයි add කරන්න තියෙන්නේ. ඉතින් සරලවම කිව්වොත් මෙතන පළවෙනි blank එකේ තියෙන ඔයාලට පේනවා ඇති මෙතනදී ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ලියුමක් යවද්දී ඒ විදිහට තැපැල් කරද්දී ඒ තියෙන address එක add කරගන්න. මම මේ විදිහට ඒ address එක add කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙතන අහලා තියෙනවා location කියලා. මෙතන location එකට ඔයා add කරගන්න ඕනේ. පළාත add කරගන්න. මම western add කරනවා. western select කරාන් පස්සේ ඔයාට තෝරන්නේ මෙන්න මේ විදිහට. හැබැයි එකේ ඉඳලා 15 වෙනකන් ඉන්නවනම් ඔයාට පුළුවන් පළවෙනි එක select කරන්න. ඒ වගේම කොළඹ එකේ ඉඳලා 15 නෙමෙයි නම් ඒකෙන් පිට ඉන්නවනම් ඔයාට කොළඹ greater කියන එක select කරන්න පුළුවන්. ඒ වගේම ඔයා ගම්පහ කළුතර ඉන්නවනම් ඒ දෙක select කරන්න පුළුවන්. ඉතින් මම කොළඹ greater නිසා මම කොළඹ greater කියන එක select කරා. ඊට පස්සේ කොළඹ greater වලට තියෙන හැම city එකක්ම මෙතනින් පෙන්නනවා. ඉතින් ඒකෙන් මම මගේ city එක select කරනවා. ඊට පස්සේ save කියන මෙන්න මේ button එක click කරන්න. ඉතින් එතකොට ඔයාගේ location එක save වෙලා ඉවරයි. දැන් ඊට පස්සේ මෙතන තියෙනවා warehouse address සහ return address කියලා. ඒ දෙකටම ඔයා tick දෙකක් දාලා තියාගන්න. ඊට පස්සේ submit කරන්න. දැන් ඔයාලට පේනවා your address has been added successfully කියලා. ඊට පස්සේ මෙතන තියෙන back to home button එක click කරන්න. දැන් ඔයාගේ address එකට tick එකක් වැටලා තියෙන්නේ. ඊළඟට තියෙන verify ID and bank. ඉතින් ඔයා මෙතනින් පළවෙනි එක select කරන්න register as individual කියන මෙන්න මේ කොටස. මෙතන තියෙන උඩින්ම ID document එකේ front side එක සහ back side එකේ photos apply කරන්න. ඉතින් මෙතන ඔයාලට පේනවා ඉතින් front side කියලා. මෙතන upload කියන button එක click කරාන් පස්සේ මෙතන තියෙනවා take photo කියලා. ඉතින් මේක allow කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ID එකේ ෆොටෝ එකක් මෙතනට add කරගන්න. ID එකේ back side එකට ඔයා identity එකේ back side එකේ ෆොටෝ එකක් add කරගන්න. ඉතින් ඊට පස්සේ photos added successfully කියලා message එකක් එයි. ඉතින් ඊට පස්සේ ID informations කියලා තියෙනවා. මෙතන පළවෙනි blank එක ID name කියන එකේ ඔයා සිංහලෙන් identity තියෙන name එක ඒ විදිහටම add කරගන්න ඕනේ. ඉතින් උදාහරණයක් විදිහට වාසගම තිබුණොත් ඔයා ඒ වාසගමත් මෙතන add කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ID number කියලා blank එකක් තියෙනවා. මේකෙදි ඔයගොල්ලෝ මේ add කරපු identity ID number එක add කරගන්න ඕනේ. ඉතින් ඊළඟට ඔයා next button එක click කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ බැංක් එක. එහෙම නැත්නම් ඔයාට මෙතන සල්ලි එන account එකක් add කරගන්න ඕනේ. මොකද ඔයා මොන හරි දෙයක් sell කරාන් පස්සේ ඔයා මෙතන add කරන account එකට තමයි ඒ සල්ලි ටික වැටෙන්නේ. ඉතින් ඒක නිසා ඔයා මෙතන වැඩ කරන account එකක් add කරගන්න ඕනේ. ඉතින් මෙතනදී සල්ලි කැපෙන්නේ නැහැ. මොකද මෙතන add කරන්න තියෙන passbook එකක්. ඒ කියන්නේ බැංකු පොතක පළවෙනි පිටුව. එහෙම නැත්නම් bank statement එකක් නැත්නම් check එක කොපියක් මේ වගේ දෙයක් add කරන්න තියෙන. එතකොට සල්ලි ගැන බය වෙන්න දෙයක්වත් නැහැ. මොකද account එකෙන් සල්ලි අදින්න බෑ. ඉතින් මම මේ විදිහට bank passbook එකක photo එකක් add කරගන්නවා. ඊට පස්සේ මෙතන account title කියලා එකක් තියෙනවා. මෙතනදී ඔයගොල්ලෝ කලින් add කරපු නම වෙයි. ඉතින් මේක නෙමෙයි account එකේ තියෙන නම. ඔයා මේක delete කරගෙන ඉවර වෙලා
ඔයා මෙතන ඇඩ් කරපු බැංක් ඉන්ෆෝමේෂන් එකේ තියෙන නම ඇඩ් කරගන්න. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ ඇඩ් කරගන්න ඕන ඕගොල්ලොන්ගේ දැන් මේ ඇඩ් කරපු ෆොටෝ එකේම තියෙන account number. ඉතින් account number එක ඇඩ් කරාන් පස්සේ මෙතන තියෙනවා bank name කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙතන ඇඩ් කරපු account එක අදාළ වෙන බැංකුව මෙතනින් select කරගන්න ඕනේ. ඉතින් මම උදාහරණයක් විදිහට මෙතන People's Bank කියලා select කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙතන තියෙන confirm කියන නිල් පාට බටන් එක ක්ලික් කරන්න. හරි ඉතින් ඊට පස්සේ අහලා තියෙනවා branch name එක. ඉතින් මෙතන branch name එක මම මේ විදිහට ඇඩ් කරගන්නවා. ඉතින් branch name එකත් පොතේ බැංකු පොතේ උඩින් සඳහන් කරලා තියෙයි. ඊට පස්සේ branch code එක අහලා තියෙනවා. ඉතින් branch code එකත් ඒ ළඟින්ම සඳහන් කරලා තියෙයි. ඉතින් branch code එක ඇඩ් කරාන් පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන තියෙන ඔක්කොම information ටික පුරවලා ඉවරයි. ඊට පස්සේ submit කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ විදිහට වෙන්න your document has been submitted successfully කියලා. ඊට පස්සේ back to home කියන මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඔයා හරියට ID details ඒ වගේම bank details add කරේ නැත්තම් ඔයාලට මේ විදිහට පෙන්වන එකක් නැහැ. ඉතින් ඔයා ඒ වෙලාවට කරන්න ඕන නැවතත් ඒ වැරදිච්ච තැන හොයාගෙන ඉවර වෙලා ඒගොල්ලෝ කියන විදිහට හදාගන්න ඕන. උදාහරණයක් විදිහට ID එක හරියට ෆොටෝ එක ක්ලියර් මදි නම් ඔයා නැවතත් ක්ලියර් ෆොටෝ එකක් ගහලා ඒක අප්ලෝඩ් කරන්න. ඉතින් ඇඩ් ප්‍රොඩක්ට් ගැන වෙන වීඩියෝ එකක් කරනවා. මොකද මේ වීඩියෝ ගොඩක් දිග්ගැස්සෙන නිසා ඒකට වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඉතින් ওই විදිහට තමයි සරලවම account එකක් හදාගන්න. ඉතින් account එක දවස් 5ක් වගේ යද්දී ඔයාගේ account එක active වෙයි. ඉතින් එතකොට ඇඩ් ප්‍රොඩක්ට් කියන එකෙන් ඔයාලට ප්‍රොඩක්ට් එකක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සරලවම Daraz account එකක් හදාගන්නේ. ඉතින් මේ account එක active වෙනවා තව ටික දවසක් සාමාන්‍යයෙන් දවස් 5ක් 6ක් වගේ working days යද්දී ඔයාගේ account එක active කියලා ඔයාලට message එකක් එයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් items add කරන්න. ඉතින් මේ items add කරද්දී මම ඔයාලට ඒ active වෙන්න යන දවස් 5 ඇතුළත වීඩියෝ එකක් හදලා active වුණාන් පස්සේ හරියටම ඊළඟ දවසේ වෙද්දී වීඩියෝ එකක් දානවා. ඉතින් ඒකෙන් බලාගෙන ඔයාලට පුළුවන් item එකක් add කරන විදිහ ඉගෙන ගන්න. ඉතින් වීඩියෝ series එක දිගටම බලන්න channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේ වීඩියෝ හොඳට like එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාගේ අදහස් ප්‍රශ්න පහදින් කමෙන්ට් එකකුත් දාන්න යන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. හැමෝටම ජය වේවා.